සියලුම ගෞරවයත් මහිමයත් ප්‍රශංසාවත් ත්‍රිඑක දෙවියන් වහන්සේටම පමණක් දෙමින් අදත් සන්ධ්‍යා මෙණි කිරීම සමග එක්සිත් වෙමු. එක්තරා සභාවක ගීතිකා කණ්ඩායමක් සති කීපයක් පුරාම අලුත් ගීතිකාවක් පුරුදු වුණා. ඔවුන්ගේ ගායනය හොඳ මට්ටමක තියෙන බව පේන්න තිබුණා. නමුත් එක දුෂ්කර ඛණ්ඩයක් තිබුණා. හරියටම ගායනා කරන්න බැරිණු පොඩි තැනක්. ගීතිකා කණ්ඩායමේ කට්ටිය සූදානම් වෙලා හිටියේ ඔය හොඳයි දැන් ඇති කියන්න. කණ්ඩායම් නායකයාත් එකඟුණු විදියයි පෙනී ගියේ. මොකද දිගින් දිගටම එකම දේ පුහුණු වෙලා ඔහුත් වෙහෙසටපත් වෙලා හිටියේ. අන්තිමට ඔහු කිව්වා අපි මේකට හරියට මහන්සි වුණා. ඔයාලට මහන්සි මම දන්නවා. මටත් මහන්සි. අපිට තියෙන කාලෙත් ඉවරයි ගණන් යන්නේ. මේක අහන අයගෙන් 99%ක්ම අපි හරියට ගායනා කරනද නැද්ද කියන එක දන්නේ නැහැ කියලා මේ කිව්වා. මේක අහලා කණ්ඩායම ඔවුන්ගේ සංගීත භාණ්ඩ ඔෆ් කරන්න හදද්දි එයා දිගටම කියාගෙන යන්න ගත්තා. නමුත් අපි ඒක හරියටම ගායනා කරන්න යන්නේ අර හරි වැරදි බව හඳුනන 1% වෙනුවෙන් කියලා. කට්ටිය කේන්ද්‍රීගාමෙන් ඔෆ් කරපු සංගීත භාණ්ඩ ඔන් කරමින් ආයෙත් පුහුණුව පටන් ගත්තා. ඉරිදවුදේ ඕනේ ගීතිකාව හරියටම ගායනා කළා. ඒ බව දැන සිටි ඉතා සුළු පිරිසක් විතරයි. නමුත් ඒක ප්‍රශ්නයක් උනේ නැහැ. ඇත්තටම එතන වැදගත් උනේ ඕන් මුළු සිතින් ඒ ගායනය කළේ එක තැනන් වහන්සේ කෙනෙක් පමණක් හිටපු ප්‍රේක්ෂකාගාරයකට වීමයි. විශිෂ්ට ප්‍රශංසාවක් හිමි විය යුතු තැනන් වහන්සේ කෙනෙක් එතන හිටියා. දාවිත් රජතුමාට ඕන වුණේ ස්වාමීන් වහන්සේ සඳහා අතිශයින් අලංකාර එක්සීඩින්ලි මැග්නිෆිෂන් ගෘහයක් ගොඩනැගීමටයි. 1:25. ඉතින් ඔහු තම මරණයට කලින් තම පුත්‍රයා වූ සාලමොන්ට ඒ සඳහා අවශ්‍ය සියලු දේ සූදානම් කර තැබුවා. රන්, රිදී, පිත්තල, යකඩ, ලී, ගල් ආදී අතිශයෙන් බොහෝව තිබුණා. සියලු ආකාර වැඩවලට සියලු ආකාර ප්‍රඥාවන්තයෝද බොහෝ දෙනෙක් සිටියා. 14-15 පද. අපි කුමක් කළත් එක තැනන් වහන්සේ කෙනෙකු සහිත ප්‍රේක්ෂකාගාරයට අපේ හොඳම දේ ලබා ගැනීමේ අයිතිය තියෙනවා. 1 Cor 10:31 කියනවා සියල්ල දෙවියන් වහන්සේගේ ගෞරවය පිණිස කරන්න කියලා. Ephesians 6:8 කියනවා මනුෂ්‍යන්ට නොව ස්වාමීන් වහන්සේට මෙන් කැමැත්තෙන් මෙහෙ කරන්න කියලා. Colossians 3:17 කියනවා මොකක් කරතත් සියල්ලම ස්වාමී වූ යේසුස් වහන්සේගේ නාමයෙන් කරන්න කියලා. Colossians 3:24 කියනවා නුඹලා කරන කොයි දෙයක් නමුත් මනුෂ්‍යන්ට නොව ස්වාමීන් වහන්සේට මෙන් සිතෙන් කරන්න කියලා. අපි ආඥා කරමු. ප්‍රේමණීය දෙවියන් වහන්ස, ඔබ වහන්සේගේ හොඳම දේ අපට දී තිබෙන නිසා ඊට ගෞරවයක් ලෙස සියල්ලේ දීම අපේ හොඳම දේ ඔබ වහන්සේට දීමේ ආකල්පයක් අප තුළ ගොඩනගා ඒ සඳහා අපට මඟ පෙන්වා ශක්තිය දුන මැනව. ආමෙන්.